ඉතින් ආයිබෝවන් කියලා පිළිගන්නවා ආව අදත් අපේ ටෙක්නික් සයිඩ් එකේ YouTube channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් ඔන්න අද මේ වීඩියෝ එකෙන් මම ගෙනල්ලා තියෙනවා වගේ mod WhatsApp එක. ඒ කියන්නේ GB WhatsApp FM WhatsApp වගේ WhatsApp mod එක බෑන්ඩ් වෙලාද? ඒ කියන්නේ ෆෝන් එක ෆෝන් නම්බර් එක වෙරිෆයි වෙන්නේ නැද්ද? ඔය ප්‍රශ්නේ දැන් ගොඩක් දෙනෙක්ට අවිල්ලා තියෙනවා. ඉතින් මේ ප්‍රශ්නේ ටික කාලයක් තිස්සේ තියෙන ප්‍රශ්නයක්. ඉතින් සමහරුන්ට තියෙන ප්‍රශ්නයක් සමහරුන්ට නෑ. ඉතින් මේ පාර මේ ආව ප්‍රශ්නේත් සමහරුන්ට සහ ඒ කියන්නේ පිරිසකට තියෙනවා තවත් පිරිසකට නෑ. ඉතින් අද මම ගෙනත් තියෙන්නේ ඔය නම්බර් එක වෙරිෆයි වෙන්නේ නැති එක විසඳගන්නේ කොහොමද කියලා. ඉතින් මේ ක්‍රමේ ඔයාලට හරියන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේ ක්‍රමේ හරි ගියා නම් අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න හරි ගියා කියලා. හරි ගියේ නැත්නම් හරි ගියේ නෑ කියලා කමෙන්ට් එකක් දාන්න. මොකද මේකට තවත් ක්‍රම ගණනාවක් තියෙනවා. ඒ ක්‍රම ගණනාවත් මට ඉදිරි වීඩියෝ වලින් ගේන්න පුළුවන්. එතකොට මොකද පිරිසකට හරි ගියේ නැත්නම් මොකද ඉතිරි ක්‍රම ඔයාට හරියන්න පුළුවන්. ඔයාට මේ ක්‍රමේ හරි ගියේ නැත්නම්. එහෙනම් ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි guys, ඉතින් මම මගේ ඔරිජිනල් WhatsApp එකෙන් ඔයාලට මේක කරලා පෙන්නන්නම්. ඉතින් ඔයාගේ mod WhatsApp එකේ තිබ්බ කියලා බය වෙන්න එපා. ඔයාලට මුලින්ම කරන්න තියෙන Play Store එකට යන්න. Play Store එකට ගිහිල්ලා search කරන්න WhatsApp කියලා. මෙතනින් ඔයා ඔරිජිනල් WhatsApp එක ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඔයා මුලින්ම ඔරිජිනල් WhatsApp එක ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ඔයාගේ WhatsApp එක ඕපන් කරගන්න. ඔයාගේ WhatsApp එක ඕපන් කරලා ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මේ ඩොට් තුන උඩ ටච් කරන්න. මේ ඩොට් තුන උඩ ටච් කරලා ඔයාට තියෙන මෙතන settings කියන එකට ටච් කරන්න. ඔයා මේ ඔරිජිනල් WhatsApp එක ඩවුන්ලෝඩ් කරනකොට කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාගේ නම්බර් එක වෙරිෆයි වෙනවා. අර mod එකේ තමයි නම්බර් එක වෙරිෆයි වෙන්නේ නැත්තේ. ඔයාට අවශ්‍ය නම්බර් එක දීලා ඔයාට පුළුවන් මෙන්න මේක වෙරිෆයි කරගන්න. හරි. ඊට පස්සේ මේ විදිහට ඔරිජිනල් WhatsApp එකේ settings වලට ආවට පස්සේ මෙන්න මෙතන QR icon එකක් බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාට මේ එන QR එක ඔයාට පුළුවන් screenshot එකක් ගහගන්න. මෙන්න විදිහට screenshot එකක් ගහගන්න මේක. මේක screenshot එකක් ගහගෙන ඔයාට තියෙන්නේ ඔයා වෙන ෆෝන් එකකට මේක WhatsApp වලින් යවා ගන්න. ඔයාගේ ගෙදර වෙන ෆෝන් එක නැත්නම් යාළුවෙක් එක්කට හරි ඔයා මේ QR එක යවා ගන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ආයෙත් මෙන්න මෙතනින් back වෙලා ඔයාගේ mod WhatsApp එකට එන්න. mod WhatsApp එකට ආවට පස්සේ ඔයාගේ නම්බර් එක verify කරන්න තියෙන තැන. ඒ කියන්නේ වෙරිෆයි කරන තැන වගේ නම්බර් එක එන්ටර් කරන්න තියෙන තැන උඩ ඩොට් තුනක් තියෙනවා. ඒකේ ඔයාට ලින්ක් ඩිවයිස් කියලා බලා ගන්න පුළුවන්. මෙන්න එතන ලින්ක් ඩිවයිස් කියලා බලා ගන්න පුළුවන්. ඒක ක්ලික් කරලාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ QR එකක් ස්කෑන් කරන්න තමයි එන්නේ. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ එන්න ඒ QR එක ස්කෑන් කරන්න තියෙන ඒ QR එකට ඔයාලා යවාගත්ත ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්ත QR එක ස්කෑන් කරගන්න එක වෙන ෆෝන් එකකට යවලා ස්කෑන් කරගන්න එක. ඉතින් ඊට පස්සේ ඔයාගේ WhatsApp එක නිකම් ඔයාට mod WhatsApp එකට හම්බෙනවා. ඉතින් මම හිතනවා ඔයාට තේරෙන්නේ නැති කියලා මම ඔයාට නැවත වතාවක් කියලා දෙන්නම්. ඉතින් මට mod WhatsApp එකක් නැති හින්දා මට මේක ටිකක් කියලා දෙන්න අමාරුයි. ඉතින් ඔයා WhatsApp එකට එන්න. WhatsApp එකට ආවට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ settings කියන එකට යන්න. dot to touch color settings කියන එකට යන්න. ඉතින් ඔයා මේක original WhatsApp එකෙන් තමයි කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන QR icon එකට ක්ලික් කරලා ඔයාට තියෙන්නේ මෙතන screenshot එකක් ගහගන්න. මේ QR එකේ screenshot එකක් ගහගන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ mod WhatsApp එකට යන්න. ඒ කියන්නේ ඔයා මේකෙන් අයින් වෙලා ඔයාගේ mod WhatsApp එක ඕපන් කරගන්න. ඔයාගේ mod WhatsApp එක ඔයා ඕපන් කරගෙන ඔයාට නම්බර් එක එන්ටර් කරන්න තියෙන තැන උඩ තියෙනවා ඩොට් තුනක්. ඒ කියන්නේ ඔයාට නම්බර් එක එන්ටර් කරන්න තියෙන තැන තියෙනවා උඩ ඩොට් තුනක්. ඒ ඩොට් තුන ටච් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් link device කියලා. link device හරි මොකක් හරි කියලා තියෙනවා. ඒක ක්ලික් කරාට පස්සේ ඔයාට එන්නේ මෙන්න මේ වගේ QR එකක් ස්කෑන් කරන්න වගේ කැමරා එක ඕපන් වෙනවා. මෙතෙන් ඔයාට කරන්න තියෙන්නේ ඔයා ඉස්සෙල්ලා ස්ක්‍රීන්ෂොට් එකක් ගහගත්ත QR එක වෙන ෆෝන් එකකට යවාගෙන මෙතනින් මේ කැමරා එක ඒ QR එකට අල්ලන එක. එතකොට ඔයාගේ mod WhatsApp එකට නිකම්ම ඔයාගේ WhatsApp එක log වෙනවා. ඉතින් නම්බර් එක එන්ටර් කරලා log වෙන්නේ නැති කට්ටියට මේක කරන්න පුළුවන්. ඉතින් අර නම්බර් එක verify වෙන්නේ නැති කට්ටියට මේක try කරලා බලන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමේ හරි ගියේ නැත්නම් ඔයාට පුළුවන් මගේ වීඩියෝ එකට හරි ගියේ නැහැ කියලා කමෙන්ට් එකක් දාන්න. හරි ගියා නම් අනිවාර්යයෙන්ම හරි ගියා කියලා කමෙන්ට් එකක් දාන්න. මොකද මම වැඩි ප්‍රතිශතයේ තියෙන පැත්ත බලගෙන හරි ගියේ නැති ප්‍රතිශතය වැඩියෙන් තියෙනවා නම් මම තවත් ක්‍රම කිහිපයක් ගේනවා. හරි ගියා නම් ගොඩ දෙනෙක්ට මම නැවත ක්‍රම ගේන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එකෙන් ගොඩක් කට්ටියට හරියන නිසා. එහෙනම් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝට ලයික් එකක් දාන්න. අමතක නොකර අපේ YouTube channel එක subscribe කරන්න. මොකද වන් කියන්න ඉතාමත් ආසන්නයි. එහෙනම් ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.